මුළු බොඩි එකම පැහැපත් කරන ඩ්‍රින්ක් එකක් තමයි අද හදන්න යන්නේ. ඉතින් මේ ඩ්‍රින්ක් එකෙන් ඔයාගේ බොඩි එක පැහැපත් වෙනවා විතරක් නෙවෙයි ඔයාගේ ස්කින් එකේ කොලජන් ප්‍රොඩක්ෂන් එකත් බූස්ට් වෙනවා. ඉතින් අපි හදලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් ඔයා මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් ගෙදර තියෙන දේවල් වලින් ලස්සන වෙන්න ඉස්සරහට මම ඔයාලට ගොඩාක් වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ කැරට්, බීට් සහ කියුකම්බර් ඒ වගේම තක්කාලි අරගෙන හොඳට සුද්ධ කරලා කපලා හොදලා මේවා බ්ලෙන්ඩර් එකට දාලා වතුර පොඩි ප්‍රමාණයක් දාලා බ්ලෙන්ඩ් කරගන්න තියෙන. ඊට පස්සේ පෙරලා අපිට මේක ගන්න පුළුවන්. ඉතින් අන්තිමේට ඔයාලට පුළුවන් මේකට ලයිම් ජූස් ටිකක් ඇඩ් කරගන්න. මේ ජූස් එකේ තියෙන බෙනිෆිට්ස් කිව්වොත් කැරට් වලින් කැරට් බීටා කැරොටින් තියෙනවා. ඒ වගේම බීට් වලින් ෆොලේට් මැංගනීස් අඩංගු වෙනවා. කියුකම්බර් වලින් විටමින් K සහ C අඩංගු වෙනවා. ඒත් එක්කම තක්කාලි වල විටමින් A, C සහ K වගේම ෆෝලේට් සහ පොටෑසියම් අඩංගු වෙනවා. ඉතින් මේ හතරම ප්‍රබල ඇන්ටි ඔක්සිඩන්ට් අඩංගු එළවලු. ඉතින් ඔයාගේ ස්කින් එක නිරෝගීව පැහැපත් කරන්න, ස්කින් එක හයිඩ්‍රේට් කරන්න, wrinkles, fine lines අඩු කරන්නත් ගොඩාක් හෙල්ප් වෙනවා. ඒ විතරක් නෙවෙයි මේ ජූස් එක කැලරි අඩු, ඒ වගේම ෆයිබර් වැඩි ඩ්‍රින්ක් එකක්. ඉතින් ඒකෙන් ඔයාගේ weight loss කරන්නත් හෙල්ප් එකක් වෙනවා. ඒ වගේම බොඩි එක හයිඩ්‍රේට් කරන ගමන් බොඩි එකේ තියෙන විෂ ඉවත් කරන්නත් උදව් වෙනවා. ඒ වගේම ඔයාගේ බොඩි එකේ ප්‍රතිශක්තිය වැඩි කරන්නත් හෙල්ප් වෙනවා. ඕවරෝල් ගත්තාම මේ ජූස් එක ඔයාගේ ස්කින් එකට වගේම ඉන්ටර්නල් බොඩි එකටත් ගොඩාක් බෙනිෆිට්ස් දෙනවා.